පුද ප්‍රේක්ෂක ඔබ සමට දශක ගණනාවක් පුරා මැද පෙරදිග භූමියේ අලු යට ගිනි පුපුරක් සේ පැවති ඉරාන ඊශ්‍රායල් ගැටුම 2026 පෙබරවාරි මාසයේ අගභාගයේදී පෙර නොවූ විරූ මහා යුද්ධයක් බවට පත් විය. සෙවණැලි යුද්ධයක් යනුවෙන් හැඳින්වූ රහසිගත ගැටුම් නිමා වී දැන් ඍජු සහ විවෘත යුදමය තත්ත්වයකට දක්වා වර්ධනය වී ඇත. ඇමරිකා එක්සත් ජනපදය සහ ඊශ්‍රායලය එක්ව දියත් කළ එපික් ෆියුරි මෙහෙයුම් මගින් ඉරානයට එල්ල කළ ප්‍රහාර මාලාවත් ඊට ප්‍රතිචාර වශයෙන් ඉරානය එල්ල කළ ප්‍රහාරත් මෙම ගැටුම තවදුරටත් උත්සන්න වී තිබේ. මෙය හුදෙක් කලාපීය ගැටුමක් නොව සමස්ත ලෝකයේම ආර්ථික, දේශපාලන සහ සමාජීය ස්ථාවරත්වයට ඍජුවම බලපාන ගෝලීය අර්බුදයක් බවට පත්ව ඇත. අද අපි බුද්ධ තීර්ථ ඔස්සේ මේ මහා යුද්ධයේ සියලුම අංශ ආවරණය වන පරිදි අතිශය සවිස්තරාත්මක